Welcome to Trying Dropshipping YouTube channel. මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ virtual assistant කෙනෙක්. සරලවම කිව්වොත් අපි දන්නවා අපි accounts බාර දෙනවා තවත් කෙනෙක්ට අපේ account එක කරන් යන්න කියලා. එක profit percentage base එකට ඒ කියන්නේ profit එකෙන් යම්කිසි ප්‍රමාණයක් බෙදා ගන්නවා කියලා. එහෙම නැත්නම් මාසිකව ගාණක් ගෙවීමේ පදනම් මත තවත් කෙනෙක්ට අපි account එක බාර දෙනවා. account එක කරන් යන්න කියලා. අන්න එහෙම එකෙක්ට එහෙම බාර දෙන කෙනාට තමයි අපි කියන්නේ virtual assistant කෙනෙක් කියලා. හරිද? එතකොට අපි දන්නවා eBay එකේ email password කියන්නේ අපි දන්නවා සංවේදී දත්ත. හරිද? එතකොට ඒ වගේ දෙයක් දෙන්නේ නැතුව. හරිද? ඒ වගේ දෙයක් දෙන්නේ නැතුව කොහොමද අපේ account එක බාර දෙන්නේ virtual assistant කෙනෙක්ට? හරි? එතකොට එයා කොහොමද orders manage කරන්නේ? එයා කොහොමද listings දාන්නේ? එතකොට එයා කොහොමද customer service එක manage කරගන්නේ? හරි? මේ හැමදේම කරන විට මම වීඩියෝ එකෙන් පෙන්නනවා ඔයාගේ eBay email password දෙන්නේ නැතුව. හරිද? එතකොට ඒක සම්පූර්ණයෙන් මේ process එක කරන්නේ AutoDS එකේ. මේක AutoDS එකේ ඉස්සරින් නම් තිබ්බ feature එකක්. හරිද? මම අද තමයි මේක reveal කරන්නේ. එතකොට මම පෙන්නන්නම් කොහොමද virtual assistant කෙනෙක් add කරගන්නේ, කොහොමද එයාට account එක බාර දෙන්නේ, එයාට බාර දුන්නාම කරන්න පුළුවන් දේවල්, බැරි දේවල්, ඒ හැම දෙයක්ම මම මේ වීඩියෝ එකෙන් බෙදා ගන්නවා. මේ වීඩියෝ එක ගොඩක් වටින වීඩියෝ එකක් වෙයි. වීඩියෝ අන්තිම වෙනකම් බලන්න ලොකු දැනුමක් එකතු කරන්න පුළුවන්. හරිද? ඊට මම step by step පෙන්නන්න හදන process එක. එතකොට මුලින්ම settings වලට යන්න. settings වල ගිහිල්ලා මුලින්ම කියන්න ඕනේ virtual assistant කෙනෙක් add කරගන්න එක අපිට free හම්බෙන්නේ නැහැ. අපි දැන් AutoDS එකේ හැම එකකටම fee එකක් charge වෙනවා. ඉතින් මම ඒක වීඩියෝ එකේ මගේ මේ AutoDS කියන series එකේ පළවෙනි වීඩියෝ එකෙන් කියන දේ තමයි AutoDS එකේ fees වල පොඩි ප්‍රශ්නයක් තියෙනවා වැඩි. ගොඩක් කට්ටියක දරා ගන්න අමාරුයි. ඒ කියන්නේ daily sales එන්නේ නැති කෙනෙක් අනිවාර්යෙන්ම ලොකු ප්‍රශ්නයක් AutoDS එක කියන්නේ. ඒතකොට මම මුලින්ම කියපු දේ තමයි plan එකක් ඇතුව වැඩ කරන්න. නිකන් ඔහේ එන්න එපා AutoDS කරන්න. එහෙම ආවොත් අනාථ වෙන්න වෙනවා කියන එක මම පළවෙනි මගේ වීඩියෝ එකේ දැම්ම කතා කරපු දෙයක්. හරි. එතකොට මුලින්ම යන්න plan and add-ons කියන එකට. එතකොට පල්ලෙහාට ඉංග්‍රීසි බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා VA users කියලා. හරිද? එතකොට මෙතනින් activate කියලා දෙනවා. ඒක activate කරාම මාසෙකට $15ක් කැපෙනවා. හරිද? monthly $15 fee එකක් add වෙනවා VA users ලා add කරන feature එක add කරාම. හරි. හරි. ඊට පස්සේ මම ගිහින් පෙන්නන්නම් users කියන එකට. හරි users කියන එකට පස්සේ මගේ already මම testing කරන්න user කෙනෙක් add කරලා තියෙනවා. හරි. ඒ තමයි මේ ඉන්නේ උඩින් පෙන්නන්නේ. ඒතකොට මම add user කියන එකට යනවා. හරිද? add user කියන එකට ගියට පස්සේ මෙතන පෙන්නනවා name එකක් add කරගන්න. හරිද? එතකොට අපි හිතමු ඔයා add කරන්න යන virtual assistant ගේ නම අපි හිතමු නිකන් මේක අදාළ නැහැ. මේක ලොකුට අදාළත්වයක් නැහැ. අපි හිතමු prime කියලා. එතකොට අපි prime කියලා ගහලා මෙතන නමක් දෙනවා. ඊට පස්සේ email එකක් දෙන්න ඕනේ. මෙන්න මේ දෙන email එක ඔයාගේ දැනට AutoDS එකේ පාවිච්චි නොවන email එකක් විය යුතුයි. හරිද? ඒ වගේම මේක eBay එකේ email එකවත් AutoDS එකේ email එකත් කිසිම සම්බන්ධයක් නැති unique email එකක් හදන්න. හරිද? ඔයා දැන් prime කියන කෙනාට ඔයාගේ email එකක් දෙන්න ඕන හින්දා ඔයා එක්ක ඔයාගේ පරණ email එකක් ඔයාගේ කිසිම data එකක් නැති හෝ ඒ කියන්නේ එයාට AutoDS එකට login වෙන්න email එකක් විතරයි මේක අදාළ වෙන්නේ. හරිද? නැත්නම් මේ email එක eBay එකේ email එකවත් AutoDS එකේ ඔයාගේ දැනට තියෙන email එකවත් වෙන්න ඕනේ නැහැ. මොකද AutoDS එකේ දැනට email එක මෙතන දාන්න බෑ කොහොමවත්. හරි? ඒතර ඔයාගේ eBay එකේ email එකත් මෙතන වෙන්න ඕනේ නැහැ. හරිද? මෙතන වෙනම ඔයාගේ email එකක් හදලා දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ ඒකට password එකක් දෙනවා. හරිද? ඒතකොට email එකක් දෙනවා password එකක් දෙනවා. මෙන්න මේ email password පාවිච්චි කරලා තමයි ඔයාගේ virtual assistant ඔයාගේ CRM වැඩ කරන්නේ. හරිද? එතකොට හොඳ මතක තියාගන්න මේක ඔයාගේ virtual assistant. ඒ කියන්නේ ඔයා account එක බාර දෙන කෙනාට දෙන details තමයි මෙතන තියෙන්නේ. හරිද? එතකොට ඒට අදාළ email එකකුයි password එකකුයි හදලා ඊට පස්සේ මෙතන all my stores කියන එක select කරගන්න. ඊට පස්සේ එයාට මොනවද කරන්න පුළුවන්. හරිද? AutoDS එක ඇතුලේ හරිද? ඔයාගේ virtual assistant මොනවද කරන්න පුළුවන්. එයාට dashboard එක බලන්න පුළුවන් නම් ඒක ටික් කරනවා. ඒ වගේම එයාට edit කරන්න පුළුවන්, view කරන්න පුළුවන් active products. එතකොට ඒක ටික් කරනවා. ඒ වගේම දැනට දාලා තියෙනවා delete කරන්න පුළුවන්, edit කරන්න පුළුවන් draft section එක තියෙනවා නම් ඒවා ටික් එකක් දාගන්න. ඒ වගේම orders එයාට දාගන්න පුළුවන් නම් edit කරන්න පුළුවන් නම් orders එයා සම්පූර්ණ process එක එයා කරනවා නම් අපි ඒක ටික් කරගන්නවා. ඒ වගේම customer service සේරම එයා බලා ගන්න නම් ඒක ටික් කරනවා. ඒ වගේම product import කරන අනිවාර්යයෙන්ම ඒක තමයි වැදගත්ම එක. ඒක අනිවාර්යෙන් ටික් කරගන්න ඕනේ. ඒ වගේම list new products. හරිද? අනිවාර්යෙන් ඒක ටික් කරන්න ඕනේ. ඊට පස්සේ 10 active products or unwrapped. එතකොට ඒක ටික් කරනවා. ඊට පස්සේ view edit setting. එතකොට මම මේක ටික් කරන්නේ නැහැ කොහොමවත්. මොකද අපේ settings කියන අපි දන්නවා AutoDS එකේ settings නොත් අපිට ටිකක් සංවේදී දත්ත තියෙන දෙයක් තමයි AutoDS එකේ settings කියන්නේ. හරි? එතකොට මොකද ඒකේ අපේ දැන් Amazon account එකක් එහෙම add කරලා දිනනවා නම් Amazon account එකේ email passwords බලා ගන්න පුළුවන් AutoDS එකේ settings වලට ගිහිල්ලා. හරිද? එතකොට ඔයා සම්පූර්ණ AutoDS එකේ settings ටික හදන්න ඕනේ. හරිද? ඒ කියන්නේ ඔයා policies හදලා ඒ ටික කරලා
ඒ process එක කළා තමයි තව කෙනෙක්ට බාර දෙන්න ඕනේ. ඒතකොට ඔයාට ඔයා එව්වත් කරගන්නවට knowledge එකක් නැත්තම් හරිද? මේක ටික කරාට ප්‍රශ්නයක් නැහැ. හරිද? ඒතකොට ඔයාට Amazon account එකක් add කරන්න එපා. එහෙම කරනවා නම් මොකද Amazon account එක add කරලා බාර දෙනවා නම් virtual assistant නැතිව බලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඔයාගේ සම්පූර්ණ price එක නැතිවීමක් සිද්ධ වෙනවා. එතකොට Amazon account එක add කරන්නේ නැතුව view edit settings දීලා ඔයාට account එක add කරන්න පුළුවන්. ලේසියෙන්. හරිද? එතකොට ඔයාට දැන් මේක මම ටික් කරේ නැත්තම් හරිද? මේක මම දැන් ටික් කරේ නැහැ. ඊට පස්සේ මම අනිත් ඔක්කොම ටික් කරලා තියෙනවා නම් ඔයාගේ දෙන virtual assistant එක කරන්න පුළුවන්. හරිද? item list කරන එක, orders process කරන එක, හරි? ඒ වගේම orders edit කරනවා, draft විදිහට add කරගන්නවා AutoDS එකට. හරිද? ඒ වගේම customers ලගේ message ආවම මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒවා ගැන response කරනවා. ඒ ක්‍රියාවලිය තමයි ඔයාගේ virtual assistant එක කරන්න පුළුවන් වෙන්නේ. වෙන කිසිම දෙයක් යාට කරන්න බෑ. කියන්නේ ඔයාගේ eBay account එකට log වෙන්න ඕනේ නැහැ. හරිද? ඔයාගේ email password දෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ eBay එකේ. හරිද? ඒ කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. හරිද? AutoDS එකේ ඉඳන් හැමදේම virtual assistant කරනවා. හරිද? ඒක තමයි මේකේ තියෙන වාසිය. ඒතකොට මම ඔයාගේ මම දැන් ගිහින් පෙන්නන්නම් virtual assistant අදාළ email password වලින් ගියාම කොහොමද පෙන්වන්නේ කියලා. හරිද? එතකොට ඔයාලටත් ඒක බලා ගන්න පුළුවන්. එතකොට ඔයා මෙතන කට් කරලා මෙන්න මෙතන profile mark විතර ක්ලික් කරගන්න. ක්ලික් කරලා log out වෙන්න. හරිද? ඔන්න මම log out වුණා. ඊට පස්සේ ඔයාලා virtual assistant දෙන email එකයි password එකයි හදාගත්තනේ. හරිද? අන්න ඒ දෙක මෙතන type කරගන්න. මම මේ දෙක type කරගන්නවා. හරි මම virtual assistant දෙන email එකයි password එක හදලා login වුණා. එතකොට ඔයාට ඔයාගේ AutoDS account එකෙන් log වෙන්න පුළුවන්. ඔයා බාර දෙන virtual assistant. හරිද? එයාගේ account එකෙන් log වෙලා බලන්න පුළුවන් එයාට account එක කොහොමද පෙන්වන්නේ කියලා. හරිද? ඊට පස්සේ ඔන්න මම මේක ඇඩ් කරා. මම මේක ඇඩ් කරා. කියන්නේ මම කලින් අර හදපු එකකින් මම ආවම මට පෙන්වන්නේ මෙන්න මෙහෙම. හරිද? එතකොට එයා දැනට මම මේ දීලා නැහැ කටතර මට පෙන්නනවා. drafts මොකුත් නැහැ. හරිද? ඒ වගේම products කීයක් list කරලා තියෙනවද? හරිද? product 572ක් list කරලා තියෙනවා. හරිද? එතකොට මගේ ඒකේ පේනවා product 572ක් list කරලා තියෙනවා කියලා. හරිද? orders වල ගියපුවම පෙන්වනවා. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් අර ගොඩාක් තිබ්බන්නේ මගේ settings කියලා තිබ්බා. මගේ wallet එක තිබ්බා. හරිද? ඒක කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. හරිද? එතකොට dashboard එක බලන්න මේවා load වෙන්නේ නැහැ. හරිද? data ප්‍රශ්නයක්. එතකොට connection එක issue එකක්. හරි. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් හැමදේම නැතුව හරිද? ඔන්න load වුණා. හරි. එතකොට හැමදේම නැතුව හරිද? අපි අපේ සංවේදී දත්ත කිසිම දෙයක් නැතුව අපි account එක බාර දෙනවා. අපේ virtual assistant එක කරගෙන යන්න. හරිද? එතකොට ඒක තමයි මේ වීඩියෝ එකේ අරමුණ. ඔයාගේ email password අපි දන්න ගොඩක් කට්ටිය අකමැති තමන්ගේ email password දෙන්න. හරිද? ගොඩක් කට්ටිය මම දැකලා තියෙනවා මේ මගේ email password දෙන්න මේ මම කැමති නැහැ. එහෙමයි මේ දැන් මොකද කරන්න මේකට මෙහෙම කියලා මාත් එක්කත් කතා බහ කරලා දෙනවා. මම මේක එකට බාර දෙන්න ඕනේ. ඒතකොට ඒකට විසඳුමක් නැද්ද? හරිද? දැන් ඔන්න විසඳුම මම මේ අර වීඩියෝ එකකින්ම කට්ටියට පැහැදිලි කරා. එතකොට මෙතන මට පේනවා අර කලින් තිබ්බ එකේ වගේ settings නැහැ මේකේ. හරිද? ඒ වගේම මේකේ නැහැ. ඔයගේ wallet එකේ සම්බන්ධ දේවල් නැහැ. හරිද? මේකේ කෙලින්ම තියෙන්නේ balance එක load කරනවා නම් ඒක load කරන්න තියෙන ඔයාට. හරිද? ඒතකොට balance එක ඔයාලා load කරලා තියෙන්න ඕනේ. එයාට සම්පූර්ණයෙන් order process එක කරනවා, dashboard එකේ item list කරනවා, draft විදිහට add කරගෙන මම මෙතන add කරලා නැහැ මේ customer message එකත් මම add කරේ නැහැ. ඒතකොට මෙතනට ඒකත් add වෙනවා. හරිද? කියන්නේ මම ඒක add කරේ නැහැ මම මේ account එක හදද්දි. එතකොට ඒකත් add කරාම customers ලා message එක ආපු ගමන් හරිද? ඒකටත් reply කරන්න පුළුවන් on time ඔයාගේ virtual assistant. ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ඔයාගේ eBay account එක handle කරන්නේ කවුද? virtual assistant. ඔයාගේ eBay account එකට log වෙන්නේ නැතුව සම්පූර්ණයෙන්ම ඔයාගේ eBay account එක manage කරනවා ඔයාගේ virtual assistant. හරිද? මේක මාර්ම දෙයක්. එතකොට ඔයාලා තවත් කෙනෙක්ට account එක ඔයාගේ යාළුවෙක්ට account එක බාර දෙන්න ඕන නම් කරන් යන්න කියලා. හරිද? profit percentage based profit එක ආපුවම මේකෙන් ප්‍රතිශතයක් විතර බෙදා ගන්නවා කියලා හරි නැත්නම් මාසෙකට මම ගණනක් දෙන්න මගේ account එක බලා ගන්න කියලා එහෙම accounts බාර දෙනවනේ කරන්න කියලා. හරිද? ඒතකොට එහෙම කරනවා නම් ඔයාට සම්පූර්ණයෙන්ම ඔයාගේ email password සාමාන්‍යයෙන් අපි දන්නවා email eBay එකේ දෙන්න කැමති නැති හින්දා ඒව ආරක්ෂා වෙන විදිහට හරිද? ඔයා කිසිම දත්තයක් පිට යන්නේ නැති විදිහට තවත් කෙනෙක්ට account එක බාර දෙන හැටි තමයි මම මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන් පැහැදිලි කරේ. හරිද? එතකොට මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි ගොඩක් වටි මොකද ගොඩක් කට්ටිය අහපු ප්‍රශ්නකට උත්තරයක් විදිහට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. හරි. හරි. එතකොට මම මේ වීඩියෝ එකෙන් මගේ ප්‍රධාන අරමුණ පැහැදිලි කිරීමේ අරමුණ virtual assistant කෙනෙක් කොහොමද add කරගන්නේ ඔයාගේ email password තවත් කෙනෙක්ට දෙන්නේ නැතුව. හරි. එතකොට මම හිතනවා ඔයාලට ලොකු දැනුමක් එන්නේ නැති AutoDS එකෙන් කොහොමද virtual assistant කෙනෙක් add කරගෙන process එක සම්පූර්ණයෙන්ම කරන්න කියලා. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතන නවත්තනවා. ඔයාලා හැමෝටම ජයම ජය වේවා.